දුරකතනයෙන් වුවද අඳුන බලා සත්‍ය ලෙස ශාස්ත්‍ර පවසන නිමෝදිකාවල්ලේ ගුරු මෑණියෝ. පාරම්පරිකව පැවත එන වසර 250ක් පැරණි රොඩී දැහනේ නීචකොළ වශී ගුරුකම්. මෙතෙක් ආදරයෙන් සිටි ඔබේ සැමියා ඔබ හැර ගියාද? ආදරයේ සතුට පිරී තිබූ ඔබේ සඳුරු කැදැල්ල විනාශ වීද? ඔබ ආදරය කළ පෙම්වතා පෙම්වතිය දැන් ඔබට පිටුපායිද? ඔබ ඒ ගැන සිතා කනගාටුවට පත් වීද? කනගාටු නොවන්න, අසරණ වී සිටින ඔබට සැනසීම ලබා ගැනීමට මා මමක් මෙන් පිහිට වෙමි. අසරණ වූ ඔබගේ මුදල් හෝරා කන වංචනිකයන්ට හසු නොවන්න. මාගේ දරුවනි, ඔබ මා මතන්න. ඔබගේ දෙවන්නා වූ ගැටඩුවට මාගෙන් විසඳුම් 0.71474441. ස්ත්‍රී පුරුෂ වශී ගේ දොර ආරක්ෂාව, නොවිකෙනෙන ඉඩම් විකුණා දීම, යාන වාහන විකුණා දීම, කල්‍යාණ විවාහ ඉක්මන් කර දීම ආදී ගැටලු රාශියක් සඳහා මා පිහිට වෙමි. රැකියා ස්ථානයේ ඔබට ගැටලු ඇතිවේද? රැකියාව පිළිබඳ කලකිරීමෙන්ද? රැකියා ස්ථානයේ ඔබට ඇති ගැටලු විසඳාදී ඔබ වෙත ආකර්ෂණය ඇති කර දීමට මට හැකිය. දෙස් විදෙස් දරුවනි, ඔබේ ගැටලුව මා හට පවසන්න. ඔබේ කාරණය මා ඉෂ්ට කර දෙමි. නිමෝදිකාවල්ලේ ගුරු මෑණියෝ, කුරුණෑගල පාර මඩගල්ල 0.71474441.